අපි හදන්න යන්නේ ඉතින් මේක. ඔය ලස්සන තැනක් බලලා අපි හදමු මේක. ඔව්නේ. ඔව් එහෙම කරමු. මේක හදන්න වෙලේ හරි ඇලේ හරි කොහේ හරි තැනක හදමු අපි ඒක. කොහේ හරි ලස්සන තැනක. තාම ස්ථිර තැනක් නෑ. ඉතින් අපි මේක හදන්නේ කොහෙද කියලා ස්ථිර තැනක් නෑ. රසට තියෙයි. ඔව් රස කොච්චි කොටලා තමයි හදන්නේ අද. ඔව් දුරත් ළඟ ඉතින් කොච්චි ගමු. දුලත් නම් කොටන දන්නවා එයා. දුලත්. මං කලිනුත් හදලා තියෙනවා අම්බච්චාරු. තැනක් හොයාගමු. දැන් අපි දුරත් ළඟ ගෙදරට යනවා නයි මිරිස් ගන්න. අපේ ගෙදර නම් නෑ. අහමඩ් නයි මිරිස් නෙමෙයි කොච්චි කඩන්න යන්නේ. මෙයාට වැරදුනා. ඔව් ඔව්. දුවලා යන් ඉතින්. කොච්චි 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 කොච්චි. ඇයි නයි මිරිස් එපාද? කොච්චි හරි මොකක් හරි ඉතින්. කොච්චි තමයි අඹ වලට සෙට්. අම්මා සැරට තියෙයි ඈ. සැරයි කියන්නේ මං හදලා තියෙනවා කලින්ම. කොච්චි දැම්මොත් එහෙම දුම් දානවා කටි. කොච්චි කඩාගත්ත එහෙනම් යන් අපි. ගොඩක් ඉන්නවනේ. ගොඩක් ගොඩක් ඉන්නවනේ. එන ගොඩක් ඉන්නවනේ. මේ අපි මේ චුඩි චුඩි වල පෙර ගොඩයි. මේ ආවා. මේ තියෙන අපි කඩාගත්ත කොච්චි ටික. මේ ටික ඇති අපිට අඹ ගෙඩි හතරට. බඩීලගේ අම්මත් නයි මිරිස් ටිකක් දුන්නා මේ. තතු පාට. සැරට ඇතිනේ එහෙනම් අපි මේ ටිකක් දාලා අපි හදමු. හරි බරයි ඉතින්. මගේ මොලේ බලන්න. අඹ ගෙඩි ටික හෝදන්න යන්නේ මං. අපිට දැන් ගඟට යන්න බෑ ලොකු වැස්සකුත් එනවා අර පැත්තේ. මේ නිසා අපි වෙලට ගිහලා හදමු මේක. වෙලට ඔව්. අඹ ගෙඩි ටික මගේ අතේ. ඔන්න ඉතින් අපි තැනට ආවා. මේ මෙතන තමයි හදන්නේ දුරාජ් ඉන්න අහමඩ් ඉන්න මේ ඇලා ඉන්න තමයි ඉන්නේ. අර පැත්තේ ගල තියෙන අර පැත්තේ. මේ පැත්තේ ඇලා ඉතින් මේකෙන් එම හොදාගෙන එක එක. එහෙම තමයි අපි මේක හදන්නේ. අතන තමයි හදන්නේ. දැන් අපි මේක හදන්න පටන් ගමු. අපි මේ කපාගමු ඉස්සෙල්ලාම. දුරාජ් ලස්සන දුරාජ් නම් ලස්සනට අඹ ටික කපා ගන්නවා මේ. දුරාජ් නම් මේ පැත්තේ අඹ ටික කපනවා. බලන්නකෝ ඉතින් අහසේ ලස්සන. දැන් මේ කොටාවු අපි. මේ කපාගමු. අර පැත්තේ අර කොක්කු එහෙම ඉන්නවා. ඔන්න දැන් මං අඹ ටික කපා ගන්න අහඹ මේ දුරාජ් මිරිස් කොටනවා. සද්ද එනවා දුරාජ් මොනවා වෙන්නේ කියලා දන්නේ නෑ. ඇස් වහගෙන ඉන්න ඕනේ. ඕන් අපි ඒකට ලුණු කුඩු පොඩ්ඩකුත් දාගමු. ඔව් ඇති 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 ඇති. දැන් මේ ටික කපලා ඉවරයි. දැන් තියෙන්නේ දාගෙන කොටා ගන්න තමයි. ඔව්. මිරිස් ඔක්කොම තියෙනවා අස්සේ කොටලා. අපි ගමු මිරිස් ටිකකුත් දාගමු. ගමු දාගමු අපි. දැන් කොටාගත්තා හොඳ. ඌ. තව ඩිංග හැදෙනවා මිරිස්. මං කොටද්දී කේලි එළියට විසික් කරා ඒ හින්දා මං දුරාජ් දුන්නා. මං කැඩුවොත් එහෙම අමට්ට වඩා මේ විසික් එක කෑලි. සරුස නම් අද නෑ කුරුණෑගල ගිහිල්ලා සතියකින් පස්සේ තමයි එන්නේ ආයේ. නිවාඩුනේ. මේ මේකේ වංගෙඩියට වඩා මේ අඹ ටිකක් දාගත්තා. ඒ හින්දා මේ වංගෙඩිය මදි හින්දා අපි මේ ටික අහක් කරලා නිකන් කොටලා මේ ටිකට දාලා කවලම් කරගමු. මිරිස් ටික ලස්සන. අර පොඩ්ඩක් උස්සලා අල්ලගන්න බැරි මම මේක අල්ලගන්න. රෙඩි. අද ගන්න වටේ ටිකක් ගන්න. එතන තියෙන මිරිස් ටික ගන්න. මේ ටික තියන්න ඕන. අනිත් එකට මේ ටික අඹ ටික. ඔව් ඔව් මේ තියෙන්නේ. හරි. අද කපන්න. අද අම්බෝ මිරිස් සැරට ඇති දැන් ඉතින්. දැන් අර මේ දියරට වගේ තියෙනවනේ පොඩ්ඩක් අර මිරිස් මේ ඔක්කොම ටික දාන්න. දාන්න එකපාරට. කොහොමද? මේ මිරිස් පොඩ්ඩක් දාගන්න ඊට පස්සේ කෑලි මිරිස් පොඩ්ඩක් දාගන්න ඊට පස්සේ ලුණු ටිකක් දාගන්න. ඉස්සෙල්ලා මේ මිරිස් දාලා ඉමු අපි. අද තුනක් ඇති. ඔව් නේ. නැත්නම් කන්න වෙන්නේ ඉස්සෙල්ලා තියෙනවා. මේ ලුණු ලුණු සීනි ටිකකුත් දාගමු දැන්. දැන් අපි ලුණු කුඩු පොඩ්ඩක් දාගමු. හැමදාම මන්නේ ලුණු දාන්නේ. ඒ නිසා වැඩි වෙයිද දන්නේ. අම්මා ඇති. අම්මා ඇති. කෑලි මිරිස් කුඩු. කෑලි මිරිස් කුඩු. කෑලි මිරිස් නැත්නම් කමක් නෑ වඩි. අයියා. මේකට මේවා දැම්මනේ. ඔව් නේ. දැන් සීනි චුට්ටක් දාගමු අපි. සීනි පොඩ්ඩක් දාගමු. සීනි වලින් දාන්න එපා මිරිස් කුඩු තියෙන හින්දා. මුඩින් දාන්න. සීනි චුට්ටක් ඇති බඩි. ඔව් නේ සැරට තියෙන්න ඕනේ. ආ ඇති. අපි හැදුවේ සැරට. සැරට තියෙන්න ඕනේ. හරි. දැන් හොඳට කලවම් කරගන්න. අම්මා මේක මේක කලවම් දෙන්න ඕනේ. අම්මට නම් කලවම් කරනවා. හරි පාට තියනවා වගේ. හදලා ඉවරයි. එහෙනම් හදලා ඉවරයි මේකත්. දැන් ඉතින් කාලා බලන්න තමයි තියෙන්නේ. දුරත් පළවෙනියට කාලා බලන්න සැර දෙයි. දැන් අහමඩ කන්නකො. සැරටම තියෙනවා අපි හොයපු ගාන තියෙනවා. බලමු මා. රස නම් වැඩි ඈ. අපි හොපු ගන්නට තියනවනේ ආම. සුපිරි. ඔව් චුට්ටක් සැර වැඩි. ආමට මිස් කැල්ලක් අහු වෙලා වගේ. සැරයිලු. ආමට සැරයිද? ඔව්. අපිට නම් සැරක් දැනෙන්නේ නෑ. මට නම් සැරක් දැනෙන්නේ නෑ. එච්චර සැර නෑ ඉතින්. අයලා තාම වගේ. අපිත් එක්ක අයියලා තාමනේ. මේ අන්තිම ටික නිකන් මේ සැලඩ් එක වගේ ඇවිල්ලා තියෙන්නේ. මේ අහමට සැරයිලු අහමට. ආම සැරින් සැරේ කියලා කූල් වතුර බොනවා. අපි දැන් බලු ටිකක් කරගන්න යන්නේ. මම වංගෙඩිය හොදන් එන්න කලේ. උඩ වතුර චුට්ට බොනවා. අම්මෝ. අපි දැන් මේ පැල අස් කරගත්තා, අපි මල්ලක්වත් දැම්මේ නෑ ඉතින් බීම. මේ අචාර නම් සෑයි චුට්ටක් විතර සැරයි මේ චුට්ටක් මෙයාට චුට්ටක්. මාර රහක් තිබ්බේ ඉතින්. කියන්න ඔයා. අම්මට නම් ඇලේ බැහැගෙන ගිලින්ම. මේ ඉතින් අචාරවත් හොඳට ගියා නේද? ඔව් හොඳටම කෑවා අපි. රහයි ඈ. ඒ වගේ ඔයාලත් හදලා බලන්න මේ. වෙලා තියෙන්නේ ඉතින්. දැන් හැමෝම පරිස්සෙන් ඉන්න. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ආදරේ බයි.